आयबोवान खालीन प्रवृत्ति वार्ता करने प्रमुख सियत रात्रि प्रवृत्ति विकास में मम कविंदु विजयवर्धन प्रथम सिरस्ताल सर्वपाक्षिक आंडवे नव कैबिनेट अमातिवरु नव दिनकु जनपति इदिरे दिवरुंदे अमातिवरुन कीप दिनकु वैडत बार गानी हरीन सह मानुषगे पक्ष सामाजिकत्वे अथिटवीमट अवधानय अद गैस सिलिंडर 50,000ක් निकुत करनवा पोलिमे इन्नेपा लिट्रो सभापति कियाय इंधन निसा प्रदेश रसक उणुसुम वेई ये रात्रिये सिट पेट्रोल बेदीम आरंभ कला नमुत पेट्रोल तद बदे इवर वेन्न तव दवस 4ක් वत्यय टैंकी रत हिमियान कियाय एदात यूएनपी आदत श्रीलंका बुरन बल्लन हपा कन्ने नह आयत गूगल बेलुम नम अरिन्न एपा हरिन प्रथमेन देशीय पुआत सर्वपाक्षिक आंडवे नव कैबिनेट अमति वरुण नव दिन को अद पेरवे जनाधिपति गोटाबे राजपक्ष इदिरिये देवरुम दुन्ना एलेस देवरुम दुन नवामात्य वरुण अतरट समगी जनबलवेगे मंत्री वरुण देदिने कुदवनवा ए हरीन प्रणांदु सहा मनुष्य नानायक काराय नव अगमति लेस रणिल विक्रमसिंह सिय दुरे वेड बार गत्तद तवमत पूर्ण कैबिनेट मंडलयक पत करन है पूर्ण कैबिनेट मंडलयक पत करन ते पार्लिमेंतुवे सह रटे अनिकुत कटियुतु नीत्यानुकूलव सह स्थावर पत्वागिन याम संदहा जनाधिपतिवरया पसुगिय मई 14 वनदा कैबिनेट अमात्यवरु सिय देनेकु पत करनु लबुवा मे अतर सर्वपाक्षिक आंडवे नव कैबिनेट अमात्यवरु नव देनेकु अद पेरवरुवे सिय दुरयन्हि दिवरुम दुन्ना ए जनाधिपति गोटाबे राजपक्ष इदिरिये ए अनुव निमल सिरिपाल सिल्वा वराय नाविक सह गुवन सेवा अमात्यवरालेसाय दिवरुम दुन्ने आचार्य केहली रंबुक्वेल जलित सौख्य अमात्य दुरेम दिवरुम दी तिबनवा आचार्य विजयदास राजपक्ष दिवरुम दी एत्ते अधिकरण बंधनागार कटियुतु सह आंडुक्रम व्यवस्था प्रतिसंस्करण अमात्य दुरे नलिन प्रणांदु वेलंद वाणिज्य सह आहार सुरक्षितता अमात्य दुरे दिवरुम दुन्न अतर टिरान अलस महाजन आरक्षक अमात्यवरालेसाय दिवरुम दी एत्ते मे अतर नव अध्यापन अमात्यवरालेस आचार्य सुशील प्रेमचंद दिवरुम दुन्ना जनाधिपति गोटाबे राजपक्ष मीट पेर अवस्थावकदे प्रथमेन्म राज्य माते दुरे निरपणु लबवेद सुशील प्रेम जयंत्वाय रमेश पत्रन नव वेविलि कर्मांत अमात्यवरयाय सर्वपाक्षिक आंडवे नव कैबिनेट अमात्यवरु लेस समगी जनबलवेगे नियोजने करन हरीन प्रणांदु सह मनुष्य नानायक्कारयन मंत्रीवरुन्द अद दिवरुम दुन्ना हरीन प्रणांदु नव संचारक सह इडाम अमात्यवरयाय कम्करु सह विदेश रक्षक अमात्यवरया लेस मनुष्य नानायक्कार दिवरुम दी तिबेनवा मेथर सर्वपाक्षिक आंडवे नव एमतिकम बारगत हरीन प्रणांदुगे सह मनुष्य नानायक्कारगे पक्ष सामाजिकत्व अथिटुवीमट समगी जनबलवेगे अवधानेजम वीतिबेनवा अद पेरवरुवे दिवरुम दुन अमात्यवरु किहिप देनेकु सियदुरयन्हि राजकार्य आरंभ कला एलेस अद दिन वेड बारगत्ते अमात्यवरुन वन सुशील प्रेमचंद नलिन प्रणांदु हरीन प्रणांदु मनुष्य नानायक्कार सह विजयदास राजपक्षय ජනතාවගේ හඬ තමයි ගෝල් පෙස් එකේ කොටසක් නංවන්නේ. ඒ ගෝල් පෙස් එකේ ඉන්න කණ්ඩායමේ එක සමාජිකයෙක් තමයි මම එතනට නොගියට ඒක නිර්පාක්ෂික අරගලයක් නිසා මම එතෙන්ට සහභාගී වෙන්නේ නැහැ. නමුත් ඔවුන්ගේ අරමුණයි මගේ අරමුණයි අතර වෙනසක් නැහැ. අපිට උමනා කරලා තියෙනවා මේ අරගලයේ යෙදෙන තරුණ කණ්ඩායම් එක්ක සාකච්ඡා කරලා ඒගොල්ල බලාපොරොත්තු වෙන නීති ආධිපත්‍ය ආරක්ෂා වෙන ඒ වගේම සංවර්ධනය කරන්න පුළුවන් රටක් හදාගන්න අවශ්‍ය ප්‍රතිපාදන සපයන්න ජයග්‍රහණය දක්වා ගෙන යමු මමත් ඒකේ කොටස්කාරයෙක් වෙන්න සූදානම් දැන් අපිට තිබෙන්නේ අපේ රටේ මානව සම්පත විශේෂම දරුවන්ගේ සාමාන්‍ය අධ්‍යාපනයේදී අහිමි වී ගිය ඒ කාල සීමාව අපි සිළු දිනාම එකතු වෙලා මේ ක්ෂේත්‍රයේ සිළු දිනත් දෙමාපියන් සමාජයත් එකතු වෙලා නැවත යථා තත්ත්වයට පත් කර ගැනීමේ අභියෝගයට තමයි අපි මුහුණ දීලා තියෙන්නේ. අපි ඉන්නේ දේශපාලනය කරන තැනක නෙමෙයි. අපි ඉන්නෝනේ මේ වෙලාවේ රට ගැන හිතලා. මම විශ්වාස කරනවා රට ගැන හිතලා කියපු යන කට්ටිය ඔක්කොම රට ගැන හිතලා කියලා යන කට්ටිය හිටියා. අපි යන්නේ මේ ස්ථාවරෝ දේශපාලනේ තියෙන තැනක නෙමෙයි. බෝම්බයක් පිටේ බැඳගෙන මිනිසුන්ගෙන් මරුම් කන්න ගුටි කන්න බලාගෙන ඒත් මිනිසුන්ගේ දුක් විඳින තත්වෙට මේක එකතු වෙච්ච ආණ්ඩුවකින් වැඩ කරන්න හැබැයි මතක තියාගන්න. ගෝඨාභය ජනාධිපතිවරයා ගෙදර යන්න ඕනි කියන ස්ථාවරේ දශමයක්වත් වෙනසක් නැහැ. හැබැයි සර්ව පාස් කරනට වඩා අපිට ඕනේ රට පාස් කරන්න. ඒ නිසා සර් ෆේල් වෙච්ච නිසා තමයි සර්ද ওই තත්ත්වෙට වෙලා බැරිකේඩ් ගහගෙන එකම තැනකට වෙලා හැංගිලා වගේ ඉන්නේ. ගෝ හෝම් ගෝඨා කියලා මුලින්ම කියද්දි ඒක නැවතවතාවක් අරගල භූමියෙන් ප්‍රතිරාව දෙද්දි අපි සතුටු වුණා. කපුටු කාක් කාක් කියලා හරින් මුදල් අමාත්‍යංශයේ ගාවින් එද්දි කියපු එක දැන් හැමතැනම ප්‍රතිරාව දෙනකොට අපි සතුටු වුණා. මේ අරගලය ගෙනියන්නේ අපේ මතය.
මේ සියලු දෙනාත් එක්කම වැඩ කරලා මට තියෙන පළපුරුද්ද මට තියෙන ඒ හැකියාවත් එක්ක සම්බන්ධව තමයි මම වැඩ කරන්න වෙන්නේ. ඒ නිසා අපි ඉදිරියට ඒ වැඩ පිළිල ඉදිරියට සකස් කරනවා. ඉතින් ඒක තමයි මගේ වැඩ පිළිලක් තමයි ඉස්සරහට යන්නේ. मंत्री वरुण पानस तुंदेनेकु पार्लिमेंतु भोजनागारेन आहार एपा कियला कथानायकट दनुम दीला तियेनवा यातर पार्लिमेंतु मंत्री अली सब्री महता पेवसुवे आयनम पार्लिमेंतुवट एन्न किसिम अपेक्षावक नैति बवाय मे अद पार्लिमेंतुवे पलवु अदहास පාර්ලිමේන්තු මන්ත්‍රී භෝජනාගාරයෙන් ආහාර ලබා ගැනීම ප්‍රතික්ෂේප කරමින් 20.22.5.19 වෙනි දින ශ්‍රී ලංකා ප්‍රයෝජන පෙරමුණේ මන්ත්‍රීවරුන් 53 දෙනෙකුගේ අත්සනින් යුතුව ලිපියක් මා වෙත බාර දී ඇත. එම පිරිස සඳහා මන්ත්‍රී භෝජනාගාරයේ ආහාර ලබා දීම නතර කිරීමට කටයුතු කරන අතර ඒ සම්බන්ධයෙන් ඉදිරි පක්ෂ නායක රැසීමකදී සාකච්ඡා කොට එම තීරණය සියලු මන්ත්‍රීවරුන් සඳහා ක්‍රියාත්මක කරනවාද නැද්ද යන්න මෙම ගරු සභාව දැනුවත් කිරීමට කටයුතු කරනු ලැබේ. මම විශේෂයෙන් ප්‍රකාශ කරන්න කැමති රජය හැටියට අද දිනේ හෝ එන සතියේ බාර දෙනවා ස්ථාවර නියෝග සංශෝධනයක් කරු කතානායකතුමනි ඔබතුමා එකඟ වෙයි මේ වෙලාවේ පොයින්ට් ෆෝඩර් ගන්න බෑ ඔයා බොමමයි ගහන්න ඔබතුමා අප්‍රශ්නපත් වෙන්න බෑ මේ රටේ ප්‍රශ්නේ වට ගහන්න කතානායකතුමත් පාවිච්චි කරලා මේ ස්ථාවර නියෝග Tamanට ඕනේ විදිය උදේක රනිල් වික්‍රමසිංහ මහත්තයාට ඕනේ විදිය හදාගන්න යම් උත්සාහයක දෙක කරන්න බෑ හොරු ආරක්ෂා කරන ආණ්ඩුවට ගැළපෙන විදියට මේවා හදනවා නම් මේ පාර්ලිමේන්තුවක් ගිලි තිබ්බට කමන්නේ නෑ රනිල් වික්‍රමසිංහ මහත්තයායි පහුගිය අවුරුදු එකමාර තුල වියන්ගේ හොරෙන් ආණ්ඩුවට කඩේ ගියා ඔබතුමාලගේ ගෙවල් අපේ ගෙවල් ඉතුරු වුණේ යම් මට්ටමක ඔබතුමාලා අපි රටට යමක් කරයි කියලා හැබැයි එහෙම හිතන්නේ නෑ ඊළඟට අඩුමිලට ඉන්ධන ගහලා තියෙනවා නම් මේ මන්ත්‍රීවරයා කවුද කියලා කියන්න ඕන. නාරායන් පිටින් ඉන්ධන ගහපු මන්ත්‍රීවරු කවුද කියලා කියන්න ඕන. මේ රට ගිනි තිව්වට මේ පාර්ලිමේන්තුවෙන් මේ සමාව ගන්න ඕනේ මන්ත්‍රීවරයා. අනිත් එක කොයි මන්ත්‍රීවරයාද ඉල්ලුවේ ගෙදර ඇයිද පවුලේට මේ පාර්ලිමේන්තුවෙන් කන්න දෙන්න කියලා. මේ මම දිවුරුම් දින දවසේ මගේ අම්මා මේ පාර්ලිමේන්තුවට ආවා. අම්මත් මේ පාර්ලිමේන්තුවේ බත් එක්ක ආවේ නෑ. ගරු කතානායකතුමනේ පාර්ලිමේන්තුව රැස්ුණත් නැතත් 1000 ගාණක් පාර්ලිමේන්තුව වැඩ කරනවා. එතකොට ඒ හැට කෑම බීම හදනවා. ඉතින් ඒ නිසා ඔබතුමා රටට එලි කරන්න පාර්ලිමේන්තුව රැස්ුණ දවසේ වියදම කීයද? පාර්ලිමේන්තුව රස්නෝන දවසර වීදම කියද කියලා නැත්තම් තව සමහර කට්ටිය තනියම පොර වෙන්න ගිහලා ඔකෝගේ මාත්ම කරුත් නැති කරනවා. පැහැදිලිවම ඔබ නිවැරදි. තෙල් පොලින් ඇතුළේ මාස දෙකක් විතර. හැබැයි මාස දෙකක් මන්ත්‍රීවරු තෙල් ගහගත්ත ක්‍රමයක් තිබුණා. එහෙම තියද්දි මන්ත්‍රීවරුන්ට විශේෂයෙන් තෙල් ගහන ක්‍රමයක් ඇති කරපු එකයි මේ වැරද්ද. වැරදි වැඩක් වැරදි විදියට කළා. හත් පොලේ ගාගෙන මට දොස් කියලා වැඩක් නැහැ. ගරු මන්ත්‍රීතුමා ඔබතුමාට කොහොම හරි දැනගන්න ලැබුණාද කාට හරි එක මන්ත්‍රීවරයෙකුට හරි අඩුමිලට තෙල් ලැබුණා කියලා? නෑ කියන්න වයි කියලා දන්නේ. කියන්න කියන්න. ඉතින් ආයි කිව්වත් මම කියලා නෑ 121 කට මන්ත්‍රීවරු තෙල් ගහගත්ත කියලා. මේ සභාවට අසත්‍ය ප්‍රකාශ කරනවා නම් සමාජයේ නොමග යවනවා නම් මේ ගෞරව සභාවෙන් බුද්ධික මන්ත්‍රීතුමා සමාව ඉල්ලන්න ඕනේ. රටක් හැටියට ගොඩ එන්න පුළුවන් හොඳම ශේෂ්ත්‍රය තමයි මේ සංචාරක ශේෂ්ත්‍රය. මේ සංචාරක ශේෂ්ත්‍රය ප්‍රවර්ධනය කිරීම තුළින් අපිට පුළුවන් ආපහු පෙර තත්ත්වයට ලොකු ප්‍රගතියක් ලබා ගන්න තත්ත්වයකට යන්න. කරුණා කරලා ඉන්ට්‍රස්ට් වේව් එක වහම ක්‍රියාත්මක කරන්න. ඒ වගේම ණය සහනය මේ අවුරුද්දේ දෙසැම්බර් මාසෙ දක්වා දීර්ඝ කරන්න. සංචාරක ශේෂ්ත්‍රයක ගත්තේ නැත්නම් අපි ලොකු අමාරුවක වැටෙනවා රටක් හැටියට. This is a economic crisis. ඇත්ත මිනිසුන්ට කියන්න ඕන. මේකෙන් අපි දේශපාලන වාසි ගන්න ගියොත් ඔවුන් තරහ වෙලා වෙනම ගහන ආනකොට දැන් මගෙන් අහනවා මම බයයිද කො මම බයයි මං ඇවිල්ලා යුද්ධ කරන්න නෙමෙයි මං ආවේ මං බයයි මගේ දරුවෝ වෙනුවෙන් මං මයයි මගේ දෙමෝපියන් වෙනුවෙන් අපි සත පහක්වත් මේකෙන් වංචා කරලා නැහැ සියලු සත්වයෝ නුදුක්වත්තා නිරෝගී වෙත්තයි කියපු රට අනිත් මිනිස්සුන්ගේ ගෙවල් ගිනි ගන්නකොට උඩපනින්න පුළුවන් රටක්ද මේක හැබැයි අපි වරදක් කරලා තියෙනවා නම් අපිට උසාවි ඉස්සරහට අරගෙන යන්න ගිනි තිබ්බම මේ ප්‍රශ්න විසඳෙනවද අනිත් හැමෝටම තියෙන අයිතියක් තියෙනවා අපි විශ්වාස කරන දේශපාලන දර්ශනයට අනුව උත්සාහ කරලා බලන්න බැරි වුණොත් ගෙදර යනවා කවුරු හරි අනාගතයේ දවසක මේ රට ගැන හිතලා තමන්ගේ ටැක්ස් ගෙවපු තමන් වෙනුවෙන් වැඩ කරපු රටට ආදරය කරන මිනිස්සුන්ට මේකට එන්න අවශ්‍ය පාර සලසලා දෙන්න අපි නම් එන්නේ නැහැ මේ පැත්ත පළාතේවත් ඊට පස්සේ බසිල් රාජවක්‍ර මුදල් ඇමතිවරයා මාස 3ක් මේ භයානක තත්ත්වය තුළ මේ පාර්ලිමේන්තුවේ වචනයක් කතා කරලා කිව්වේ නැහැ මේකයි අද තත්ත්වය කියලා. අද රටේ මුදල් භාණ්ඩාගාරේ ඒ වගේම මහ බැංකුවේ ඩොලර් සංචිත සතේට හිනරගා මේ කබ්‍රල් කිසි දෙයක් මේ රටේ ජනතාවට එහෙම නැත්නම් ආණ්ඩුවට වසන් කරලා අද ඉන්නවා සද්ද නැතුව. ලබන හතේ වෙනකොට මේක තව එහාට යන්න පුළුවන්. හදලා තියෙන ආණ්ඩුව හදාගෙන යන ආණ්ඩුව සර්වපාක්ෂිකත් නෙවෙයි අන්තර්කාලීනත් නෙවෙයි. එයින් අපිට පෙනී යනවා හැදෙන්නේ බොහෝ වෙලාවට කලින් තිබුණු ආණ්ඩුවම තමයි හැදෙන්නේ කියන එක. අද උදේ අපේ මන්ත්‍රීවරු කිහිප දෙනෙක් දිවුරුම් දුන්නා ඇමතිවරු විදියට ඒක අපේ පක්ෂ තීන්දුවට පටහැනිවයි කළේ.
කඩුමුගුරු අරගෙන පෙට්‍රල් බෝම්බ අරගෙන ගෙවල් වලට ගැහුවේ කරු කතානායකතු. ඒ අයට මොන පක්ෂේ නියෝජනය කරා? ඒ අයට නීතිය ක්‍රියාත්මක විය යුතුයි. එහෙම නොවුනොත් වෙන්නේ අරගලයේ මුවාවෙන් ජීවිත විනාශ කරන්න පුළුවන් නම් අරගලයක මුවාවෙන් ගෙවල් දොරවල් ගිනි තියලා නිදහස ලබා ගන්න පුළුවන් නම් අපුඩි ගහලා එළියට ගන්න පුළුවන් නම් රටේ සමස්ත රාජ්‍ය පද්ධතියම නීතියම බිඳ වැටෙනවා. ඒකම කරු කතානායකතුමනි, ඒ අය පසුපස කිසිම දෙයක් නොතේරෙන නොදැනුවත්ව හඹා ගිහුව පොරසත් පිරිසකුත් ඉන්නවා. ඒ අයට අර අයට නීතිය ක්‍රියාත්මක වෙනවා වගේම ඒ අයව පුනරුත්ථාපනය කළ නැවත සමාජගත කිරීමේ වැඩපිළිවෙළ කරු කතානායකතුමනි ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒකට මම අබුතුමාත් එක්ක ඉන්නවා. නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ අනිවාර්යයෙන්. අලාභහානි වෙච්චාට වන්දි ගෙවනටත් මම නම් විරුද්ධ නැහැ. නීතිය කාටත් එකයි කියලා. CID එක හොයන කී දෙනෙක් පාර්ලිමේන්තුවේ ඉන්නවද ඇංගිලා? එහෙනම් නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමාට කියනවා ගිහිල්ලා එයාලා ගිහිල්ලා බාර වෙන්න කියලා. CID එකේ කට උත්තර ගන්න කියලා සඳහන් කරපු හැම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්ම කට උත්තර දීලා තියෙනවා. බාර වෙන්න කියපු හැම කෙනෙම කරු කතානායකතුමනි පොලිසියට බාර වෙලා තියෙනවා. අපිට නීතිය කඩන්න කිසිම චේතනාවක් නැහැ. අපි නීතිය හැංගෙන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය. ටෙලිවිෂන් ටෙලිවැකිය. සමහරුන් එදත් UMP අදත් ශ්‍රී ලංකා මේක හරි ජනප්‍රිය කියමනක්. එදත් UMP අදත් ශ්‍රී ලංකා කියන වචන ගැළපෙන්නෙම ඔය පැත්ත පනින දේශපාලනඥින්ට. මීට පෙර ටෙලිවැකියනුත් අප කිව්වා තව ටික දවසකින් රට ජාති ආගම දේශය රැකගන්න පාර්ලිමේන්තුවෙන් එක එක ජාතියේ වීරයන් බිහිවේවි කියලා. දැන් එන අය කියන්නෙම පෝලිම් නැති කරන්න, ආයේ රට ගොඩ ගන්න, රනිල්ගේ දෑත් ශක්තිමත් කරන්න ගියා කියලයි. හරෙන් සහ මනුෂ්‍ය තමයි මේ අය අතරින් අද ප්‍රමුඛම වෙන්නේ. ඒ වගේම තමයි විජේදාස රාජපක්ෂ, නිමල් සිරිපාලත් ඉන්නවා. අර ප්‍රසිද්ධ කියමනක් තියෙනවා බුරණ බල්ලෝ හපා කන්නේ නැහැ කියලා. ඒ වාක්‍ය තම තමන්ගේ නැනනුවන පමණින් ඔය පාර්ලිමේන්තුවේ උදේ හවස කෑ ගහපු අයට ගලප ගන්න කියලා ඉල්ලා හිටිනවා. අප නම් කිව්වා තව ටික දවසක් යනකොට සජිත්ට විතරක් තනියම ඉන්න වෙයි කියලා. මොකද ඔය පක්ෂ දිය කරන්න සටන් දියාරු කරන්න හරිම දක්ෂ අය තමයි රනිල් සහ මහින්ද. දැන් රනිල්ගේ මූලික ඉලක්ක අතර පෝලිම් නැති කරනවා වගේම ගෝටා ගෝගමත් දියාරු කරන්න සැලසුමක් ඇති. සමහර විට ගෝටා ගෝගමේ ඉන්න ඔය තරුණියෝ එක්කෙනෙකුට දෙන්නෙකුට මැති ඇමතිකම් ලැබෙන්නත් පුළුවන්. ඔය ජාතික ලැයිස්තු ඉන්න කාට හරි අස්වෙන්න කියලා එහෙම වැඩක් කරන්නත් අගමැති රනිල්ට පුළුවන්කම තියෙනවා කියලා මතක තියාගන්නකො හොඳේ. අද ඒ ගැන අර ශානෙක්කන් රාසමාණික මන්ත්‍රීවරයාත් පාර්ලිමේන්තුවේදී කිව්වා. ඊට වඩා ලොකු පාවාදීමක් ගැන අද කතා කරන්න තියෙනවා. මේ මන්ත්‍රීවරු ජනතාව පාවා දුන්නා වගේ අද ගෝල්ෆේස් අරගලේ පාවා දීලා තියෙනවා රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා. රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා අද ලංකාවේ ඉන්න සියලු ජනතාව පාවා දීලා තියෙනවා එතුමා අගමැති වෙන්න ඕන නිසා. එතුමාගේ අගමැති සීනේට. මොකද මම ඒ කියන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඉල්ලා අස් වෙන්න ඕන මෙන්න හිටිය කියනක අපිට පැහැදිලි. හිර වෙලා හිටියේ. ඒ වුණාට රනිල් වික්‍රමසිංහ මොනවද කරේ? කිසිම කොන්දේසියක් නැහැ. ගියා අගමැතිකම ගත්ත මේ රනිල් වික්‍රමසිංහ මහත්තයා පහුගිය කාලේදී අගමැති වෙලා හිටපු හැම අවස්ථාවකම හොඳ විදියකට නම් නෙවෙයි ගෙදර ගිහිල්ලා තියෙන්නේ. මේ අද මැති ඇමතිකම් ගත් අය අතර විජේදාස රාජපක්ෂත් ඉන්නවා. මේ හැමෝම විවිධ අවස්ථාවල කිව්ව දේවල් මතක් කරන්න ගියොත් අපට හිනා වෙන්න වෙන තැන මේ ප්‍රසිද්ධ මාධ්‍යෙ ලියන්න බෑ. ඒ නිසා මලත් රනිල් එක්ක ආයේ එකතු වෙන්නේ නැහැ, ගෝට යටතේ ආයේ ඇමතිකම් ගන්නෙ නැහැ වගේ විකාර කතා නම් ආයේ හෙට දවසේ කියන්න එපා හොඳේ. අපරාධ ටෙලිවිෂන් කාලය. අප විශ්වාස කරනවා ඔයාලා තරම් මේ රටට ආදරය කළ සහ ආදරය කරන අය මේ තුන් ලෝකෙවත් නැහැ කියලා. ඒ තරම් රටට දේශයට ඔබ සැම ආදරෙයි. අපත් ඒකනේ ඔයාලට හදපතුලෙන් ආදරෙයි නේද? ඔයාලට ජනතාවගේ ආදරේ එළඹෙන මැතිවරණේදී බලා ගන්න පුළුවන්. ජනතා ආදරේ බලා ගන්න නිකරුණේ පයින්නම් පාර යන්න එපා හොඳේ. මොකද උදේ හවස තෙල් පෝලිම් වල ඉන්න, ගෑස් පෝලිම් වල ඉන්න, ඖෂධ නැතිව රට පුරා රස්තියාදු වෙන, අහස උසට බඩු මිල ගිය රටක ජනතාව ඔය 225ටම අර ගමේ භාෂාවෙන් කියනවා නම් බොක්කෙම්ම ආදරේ. එපමණම තමයි කියන්න තියෙන්නේ. දැන් ඇමති හරින්ටත් මතක් කරන්න ඕනේ අපි ඉන්නේ 7-7 වැදිලා. ඒ නිසා කකුල් දෙක ළඟටම කඩා වැටෙන Google බැලුම් නම් ආයේ අරින්න එපා හොඳේ. මොකද දැන් ඔය බැලුන් ආයේ වැටුනොත් රටම ඉවරයි. අර රාජපක්ෂ බාලපුත්‍රයා අරපු රොකට් එක අපි තාම හොයනවා. ඒ නිසා මේ වෙලාවේ රොකට් එහෙමනම් ආයේ අරින්නම හදන්න එපා. විශේෂයෙන්ම එකක් මතක තියාගන්න ඕනේ, වර්තමාන අගමැති රනිල් වික්‍රමසිංහත් ඔය අලුතෙන් ඇමතිකම් ගත්ත හරින් ෆර්නෑන්ඩුත් දෙන්නම ජාතික ලැයිස්තුවේ කියලා. ඇත්තටම මේ පාර්ලිමේන්තුව ගැන ලියලා වැඩක් නැහැ. අදත් ප්‍රධාන මාතෘකා දෙකයි තිබුණේ. එකක් තමයි පාර්ලිමේන්තුවේ කැන්ටිම. ඔය වගේ
තුට්ටු දෙකට කන්න ලැජ්ජ වෙන්න ඕනේ. සමහරු ගෙදරායටත් කන්න අරන් ගියා. අරන් යන්නත් හදනවද කොහෙද? අප කියන්නේ මොකක් වහලා දාන්න. ඔය ගන්න පඩියෙනුයි ගහන කොමිස් වලිනුයි ඔයාලට තුන් වේලම 5 ස්ටාර් එකකින් මැරෙනකම් කන්න පුළුවන්. එහෙම කන්න. අදටත් 50 ගානක් අත්සන් කරලා කැන්ටිමේ කෑම එපා කියලා ලියුමක් දීලා තියෙනවා. හැබැයි ඕකේ 225ක්ම ඉන්නවනේ නේද? අපට රටට එක වේලක් කන්න නැති තැනට රට ඇවිත් මේ උන්දලා උන්නැහෙලගේ කැන්ටිමේ කෑම වේලට පාර්ලිමේන්තුව ඇතුලේ මරා ගන්නවා. දෙනවා නම් මෙන්න මෙහෙම දෙන්න. ඔය හුඟක් අයට රට ජාතිය ආගම ගැන හිතලම ඒ වෙනුවෙන් වැඩ කරලම මේ රට සංවර්ධනය කරන්න උත්සාහ කරලා මහන්සි වෙලාම හුඟක් වෙලාවට මේ රට බංකොලොත් කරලම කල්පනා කරලම මහන්සි වෙලාම සීනි තියෙනවා. ඒ නිසා කතානායකතුමාට යෝජනා කරනවා සියලු දෙනාටම රුපියල් 280කට 300කට විතර දියවැඩිය ආහාර වේලක් දෙන්න. ඔය උන්නැහෙලට කියලා දෙන්න නන්දසේන ජනාධිපතිගේ පොහොර ප්‍රතිපත්තිය නිසා අපේ දරුවන්ට අද මන්ද පෝෂණය හැදෙන්න ළඟයි කියලා. බිත්තරයක් රුපියල් 30කට අරන් කන්න දෙන්නවත් දරුවන් 3 දෙනෙකු ඉන්න තාත්තලට අම්මලට බැහැ කියලා ඔය කට්ටියට කියලා දෙන්න. ඒ නිසා ඔය කැන්ටිමේ ආහාර වේල සදහටම අවසන් කරන්න කියලායි අප දැන් මාසයක ඉඳලා ටෙලිවැකියනොත් ඉල්ලන්නේ. ඒ නිසා ඔතන ඔහෙලා ඕකට මරා ගන්න එපා. දැන් ඇති හොඳම වැඩේ තමයි ඔය පාර්ලිමේන්තුව ඔන්ලයින් තියන්න. ඔය ඈත පළාත්වල ඉන්න මන්ත්‍රීවරුන්ට කියන්න මේ ගස් නැගින්න කියලා. අර කොවිඩ් කාලේ අපේ දුප්පත් ළමයි ගස් නැගලා තමයි සිග්නල් හොයන්නේ. ගත්තේ වැටිලා මැරිච්ච දරුවනුත් ඉන්නවා. වැටෙයි කියලා වැටිලා මැරෙයි කියලා බය හිතෙනවා නම් පහලට දැලක් දාගන්න කියන්න. ඔය ඉන්න අයගෙන් හුඟක් අය බබාලා තමයි. දක්ෂ අර හොරකමට තමයි. අද එකම එක කතාවක් ඇහුණා පාර්ලිමේන්තුවේදී දිනේෂ් ගුණවර්ධනගෙන්. එයාත් ඔය පාර්ලිමේන්තුවේ 40 පැනපු කෙනෙක්. ඒ කියන්නේ හිටපු කාලේ හොඳේ. සාමූහිකව මේ කටයුත්තට බහිමු. අපි වියදම් කරන්නේ තෙල් වලට පුච්චන්න. නමුත් අපිට ප්‍රවාහන ප්‍රතිපත්තියක් නැහැ. ඉන්ධන ප්‍රතිපත්තිය මොකද්ද? විදුලි ප්‍රතිපත්තිය මොකද්ද? ඇහුවොත් උඩ බීම බලනවා. අපේ වාහන අනවශ්‍ය විදියට පාවිච්චි කරනවා. අපි පොදු ප්‍රවාහනය ගැන කිසිම තැකීමක් නැහැ. අපට ප්‍රතිපත්ති නැති නිසායිලු මේක වුනේ. දැන්ද මතක්ුනේ. ඔබත් රනිල් මහින්ද වගේ ලැජ්ජ වෙන්න ඕනේ. යටිගිරිය පුප්පගෙන කෑ ගැහුවට බොරුලුගඩ සිංහගේ පුතෙක් උනාට ඔයත් රාජපක්ෂලාගේ වහල්ලු වෙලයි හිටියේ. ඉන්නේ. මේ නිසා මොනතරම් වැරදිවලට අත ඔසපු කෙනෙක්ද ඔබ? ඔබ දරපු ඇමතිකම් ඇතුලේ ප්‍රතිපත්ති හදලා උපරිමයටම සංවර්ධනය කළ එකක් කියන්න හොඳේ. එහෙම වුණොත් හෙට මුළු ටෙලිවැකියේකට වෙන් කරනවා. ඔබ ඇමතිකම් දරපු කාලේ ඔබේ ඇමතිකම ඇතුලේ සම්පූර්ණයෙන් සංවර්ධනය කරපු එක මාතෘකාවක් කියන්නේ. එහෙම සංවර්ධනයේ උපරිමට ගිය එකක් තිබුණොත් අපට කියනවටත් වඩා හුඟක් හොඳයි. ඔය මොකක් හරි පට්ටමකට කියන්න. දැන් අර ප්‍රසන්න රණතුංග කියනවා පොලිස් ගරාජෙන් තෙල් ගහන්න තීරණය කළේ කාන්තා මන්ත්‍රීවරියන් ඉල්ලපු නිසාලු. මාර ආදරයක් ප්‍රසන්න ඔයාට තියෙන්නේ. විශේෂයෙන්ම කාන්තා මන්ත්‍රීවරු ඇවිල්ලා මගෙන් ඉල්ලීමක් උත් කරා. මම දන්නවා විපක්ෂයේ සංවිධායකතුමාලා ඒ පැත්තෙන්නුත් අපෙන් ඉල්ලීමක් කරා. අපිට ඉන්නන ලබා ගන්න විදියක් හදලා දෙන්න කියලා. විශේෂයෙන්ම කාන්තා මන්ත්‍රීවරු මෙතනට යනකොට පෝලිං වල ඉන්න බෑ. ඒ අය රියදුරන් වැරලා කරනවා. පාරවල් වල මේ හන්දි හන්දි ගානේ උද්ඝෝෂණ කරනවා. එයාට යන්න බෑ. මේ නිසා කරපු කාරණාවන් නිසා මේක වැරදි අර්ථකථනයක් දීලා මේක සමාජයේ මන්ත්‍රීවරුන්ට විරුද්ධ මතවාදයක් ගොඩනැගෙන්න ඉඩ දෙන්න එපා කියන එක පුතුවාගෙන් ඉල්ලනවා. ඔය කාන්තා මන්ත්‍රීවරියන් 10ක් 12ක් තමයි මේ මුළු පාර්ලිමේන්තුවේම ඉන්නේ. අර නියෝජ්‍ය කතානායක තනතුරට කවිරත්න කාන්තාව ඉල්ලපු වෙලාවේ ඉතින් ওই තරම් ආදරේ නම් එතුමිය පත් කරගන්න තිබුණානේ නේද? මතක තියාගන්න දරුවන්ට එක බත් ඇටයක් දෙන්න බැරි අම්මලා කී දහහක් අද මේ රටේ ඉන්නවද කියලා. ප්‍රසන්න පුළුවන් නම් හොයලා ඒ අම්මලගේ දරුවන්ට බත් ඉල්ලනකොට හාල් කිලෝ 10ක් 15ක් ගෙදරට ගිහින් දෙන්න. වාගේ ආසනෙට නෙමෙයි රටටම බෙදන්න පුළුවන් නම් ලැජ්ජයි ඔබ ගැන මේ තරම් බොරු කියන්නේ ඇයි කියලා. එකක් මතක තියාගන්න. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට අනුව නම් අපි සියල්ලම එක සමානයි. දේශපාලනයේ මැති ඇමතිකම් මන්ත්‍රීකම් පදනම් කරගෙන අපට නැති ඔය අයට පමණක් තිබිය හැකි අමුතු වරප්‍රසාදයක් නැහැ කියලා මතක තියාගන්න. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 12.1 දන්නේ නැත්තම් හොයලා කියව ගන්න. ඒකේ
ගැන හොඳට කියලා තියෙනවා 12ක විස්තර කරන්න ගියොත් දැන් වෙලා මදි වෙනවා දන්නේ නැත්තම් හෙට අනිද්දා දවසක කියලා දෙන්නම් 12ක වගන්තියට තිය අපි හැමෝම එක සමානයි මතක තියාගන්න පොලිස් මැදෙම ගරාජේට ගිහිල්ලා ඔයාලට විතරක් ඉන්ධන ගහගෙන එහෙම පාසුවෙන් යන්න පුළුවන් කමක් දෙන්න විදිහක් නැහැ අපිත් පොලිමේ හැම දෙනාම පොලිමේ එනිසා කරුණා කරලා මතක තියාගන්න ජාතික ආරක්ෂාව කියන්නේ ඔයා අතේ තුවක්කු තියාගෙන අඟලෙන් අඟලට අඩියෙන් අඩියට හමුදාව දාන එක විතරක් නෙවෙයි ජාතික ආරක්ෂාවට රටේ ජනතාවගේ කුසගින්න රටේ ජනතාව පොලිම්බල නැතුව දහදුක් විඳින්න නැතුව මහපාරේ කෑම නැතුව මැරෙන්නේ නැතුව රටක් තියෙන්න ඕනේ ඒකයි ති ජාතික ආරක්ෂාවට කියලා හොඳට මතක තියාගන්න හොඳේ අලුත් ඇමතිවරුන් ගැන ජනතා අදහස් මේ මේක මෙහෙමයි ඉතින් මෙතන අලුතෙන් කිසි කෙනෙක් වත්තර නැහැ තියෙන කුට්ටම තමයි අනලා තියෙන්නේ අර මස් කට්ටට බල්ල පොරකන වගේ දෙයක් තමයි මෙතන සිද්ධ වෙන්නේ මේ මේක නෙමේ මේ තාරුණ්‍ය ඉල්ලන්නේ අපි හැමෝම ඉල්ලුවේ වෙනසක් මේ හරිලා මේ කොල්ලෝ මේ හැමදාම රට විනාශ කරපු එක තමයි කරේ හැමදාම තමන්ගේ වාසියට හුරේ දාගත්ත කට්ටිය මේගොල්ලොන්ව දාලා කවදාවත් මේක වෙනස් කරන්න බෑ තවත් මේ රට ආගාතිර යන එක විතරයි තියෙන්නේ බොරුවට මූණන් ටික වෙනස් කරලා හොරා කන්න ගසා කන්න තමයි මේගොල්ලෝ මේ සූදානම් වෙන්නේ ඒක මේ ජනතාව හොඳින් තේරුම් අරන් ඉන්නේ තවත් මේ දේවල් කරලා ජනතාව රවට්ට मनुष्य नाना මැදම රාත්‍රියේ සිට ඉන්ධන පෙරවුම් හල්වලට පෙට්‍රල් නිකුත් කිරීම ආරම්භ කර තිබෙනවා. නමුත් තවමත් ජනතාව ඉන්ධන ගන්න ඉන්නේ දිගු පෝලිම්වල. මේ අතර අද දින ලිට්‍රෝ ගෑස් සිලින්ඩර 50,000ක් වෙළඳපොළට නිකුත් කරන බව ලිට්‍රෝ සභාපති විජිත හේරත් මහතා පවසනවා. ගත වූ දින දෙකක කාලය තුල ඉන්ධන පෙරවුම් හල්වලින් පෙට්‍රල් නිකුත් කිරීම සිදු කෙරුණේ නැහැ. බොහෝ පිරිසක් දිගු පෝලිම්වල රැඳී සිටියත් ඔවුන්ට ඉන්ධන ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. කෙසේ නමුත් මෙරටට ළඟා වූ පෙට්‍රල් නෞකාවකින් ඉන්ධන ගොඩබෑම ආරම්භ කර තිබෙනවා. ඒත් සමග අද අලුයම වන විට ඉන්ධන පෙරවුම් හල් රසකට පෙට්‍රල් නිකුත් කිරීමත් මෙවන විට ආරම්භ වී තිබෙනවා. කොහොමත් මේ තදබදය ඉවර වෙන්න දවස් 4ක් 5ක්වත් යයි සියලුම वाहन हिमियांट तमंगी इंधन प्रमाण लबागनी हेकि आवक लभे मे दवास देख तू नतुल යන්නවත් පෙට්‍රල් නැහෙනේ කාරේ තියන තමයි යන්න වෙන්නේ ඉතින් වාහනේ ඇමිතුරුමාල කීඳේ අහගෙන අපි මෙහෙම හිටියොත් අපිට කණ්ඩත් නැති වෙනවා තව මෙක්ටික් ටොන් 40,000ක් ඉන්දීය ණය යෝජනා කම යටතේ පෙට්‍රල් එන්න තියෙනවා මෙන්න මේ නැවත් ගොඩක් අතර පස්සේ කිසිදු ගැටලුවකින්තරව මේ ඉන්ධන පෝලිං නවත්තන්න පුළුවන් අපි වගකීමෙන් කියනවා දින 4ක් යනකොට පෝලිං ඉවර කරන්න අවශ්‍ය නම් නකන්ඩෝ ඉල්ලන ප්‍රමාණය නිකුත් කළ යුතුයි ඒට පියවර ගත යුතුයි ඉන්ධන ඉල්ලා හිඟුරක් ගොඩ නගරයේ හරස් කරමින් ඊයේ සවස ජනතාව විරෝධතාවයේ නිරත වුණේ මෙලෙසයි එහිදී උණුසුම් තත්වයක් දැති වුණා
ඉන්දන ඉලා හොරණ පාන දුර ප්‍රධාන මාර්ගය උඩවත්ත මන්සන්දේන් අවහිර කරමින් පිරිසක් විරෝධතාවේ නිරත වුණේ මෙලෙසින්. අන්ද්‍රීලාට 100 ගාන තෙල් ගහන්න බුණා නෑ අපිට 300 ගාන දෙන්න බැරි. තෙල් ටික දියන් අපිට. ආ ඌට විතරක් දිනවා මේ අපිට නෑ. අපි හැමදාම බාරන්නේ සර්. සිද්ධාන්තත් අපිට නෑ. මොකද්ද මේ තේරුව? අපි අපේ දරුවන්ට අනාගතයක් හදන්න ඕනේ සර්. මෙතර පසුගිය අප්‍රේල් මාස 19 වනදා රබුක්‍ර නගරයේ ඉන්දන ඉල්ලා පැවති උද්ඝෝෂණ අතරතුර සිදු වූ වෙඩිතැබීමට අදාළව පොලිස් නිලධාරීන් 4 දෙනා ජූනි මාස 1 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා. කෑගල්ල මහේස්ත්‍රාත් වාසනා නවරත්න මහත්මිය මෙම නියෝගය නිකුත් කර තිබෙනවා. ගෑස් ගන්නත් ජනතාව දිගු පොලිම් වල රැඳී සිටින ආකාරයක් දක්නට ලැබුණා. ලිට්‍රෝ ගෑස් සමාගමේ සභාපති විජිත හේරත් මහතා දැක්වුවේ මෙවන් අදහසක්. ඊයේ දවසේ තවණයක් ආවා මෙට්‍රික් ටන් 3900ක. ඒක අපි බලාපොරොත්තු වෙනවා මුහුදේ දත්තේ යහපත් වෙලා තියෙන ඉඳා අපේ බෝයාවට ගහලා එතනින් නල මාර්ගයෙන් ගන්න. එහෙම වුණොත් අපිට අපි විශ්වාස කරනවා හෙට ඉඳන් අපිට අපි සැලසුම් කරපු විදිහට 80000 ගානේ ලංකාව පුරා බෙදා හරින්න පුළුවන් කියලා. හැබැයි අපි මහජනතාවට කියන්නේ ලංකාවේ ලක්ෂ 35ක් විතර හිඟයක් තියෙනවා ගෑස් එකකින් දා මේ 80000 ගානේ බෙදන එකත් බොහොම පොඩි ප්‍රමාණයක් අපේ හිස් ප්‍රමාණයත් එක්ක. අපි ඉල්ලා හිටින්නේ පෝලිං වල රැඳී හිටින එක කරුණා කරලා පෝලිං වලට එන්න එපා. ද්විපාර්ශ්වීය ණය ගෙවන්නේ නැතිව සිටීමට රජය ගත් තීන්දුව හේතුවෙන් ණය ලබා ගැනීම තවත් අපහසු වී ඇතැයි පාර්ලිමේන්තු මන්ත්‍රී පාටලී චම්පික රණවක මහතා පවසනවා. එය අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී රයිල් වික්‍රමසිංහ මහත්මයා කෙරේ යම් බලාපොරොත්තුවක් ඇති වෙලා තියෙනවා සමාජයේ. විශේෂයෙන් බටහිර ලෝකයේ රටවල සහය එතුමාට ලැබෙයි, ජපානයේ සහය ලැබෙයි ආදි වශයෙන් දේශපාලන කොන්දේසි වලින් තොරව එතුමාගේ පුජ්‍යල සාධකයේ පාවිච්චි කළා යම් ණයක් ගන්න පුළුවන් නම් මේ වෙලාවේ රටට ඒක ඉතාම වටිනවා. නමුත් ගැටලුව මේකයි, අපි ද්විපාර්ශ්වීය වශයෙන් තිබෙන සියලුම ණය මේ වෙනකොට අප්‍රේල් 12 වෙනිදාන් පස්සේ අපි ගෙවන්නේ නැහැ කියලා. අපි ජපානයට කියලා තියෙනවා ඒගොල්ලොන්ගේ ඩොලර් බිලියන 3කට අධික ණය නැවත ගෙවන්නේ නැහැ කියලා. අපි චීනයට කියලා තියෙනවා ඒගොල්ලන්ගේ ඩොලර් බිලියන 7කට අධික ණය නැවත ගෙවන්නේ නැහැ කියලා. අපි ඉන්දියාවට කියලා තියෙනවා ඒගොල්ලන්ගේ ඩොලර් බිලියන 4කට අධික ණය ආපහු අපි ගෙවන්නේ නැහැ කියලා. ඒතර මේ රටවල් වලට අපි ඒගොල්ලන්ගේ ගත්ත ණයත් ගෙවන්නේ නැතුව අලුත් ණයක් ලබා ගැනීම ඉතාම අපහසුයි. දැන්ටම චීනය තමන්ගේ තදබල විරුද්ධත්වය පළ කරලා තියෙනවා අපි ඒ අයගේ ද්විපාර්ශ්වීය ණය ආපසු නොගෙවීම සම්බන්ධයෙන්. ඒ අනුව ජපානය හෝ ඉන්දියාවෙන් සමහරට තව පොඩ්ඩක් ලැබෙයි. නමුත් ඒවා එක්ක දේශපාලන කොන්දේසි තියෙනවා අපිට පේනවා, යම් ආර්ථික කොන්දේසි තියෙනවා අපිට පේනවා. අපි හිතන තරම් ඉක්මනට දැවැන්ත ධනයක් ඇවිල්ලා තෙල් පෝලිං, ගෑස් පෝලිං, ආහාර පෝලිං, ඖෂධ හිඟය නතර වෙන පාටක් නැහැ. දැනට මහබැංකුවේ ඇති මුදල් ප්‍රතිපත්තීන් සහ පොලි අනුපාත වෙනසක් නැතිව එලෙසම පවත්වාගෙන යාමට තීරණය කර ඇති බව මහබැංකුව අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතා අවධාරණය කරනවා. ඔබතුමන්ලා මුදල් මණ්ඩලයේදී යම් කිසි තීරණවලට එළඹිලා තියෙනවා මූල්‍ය ප්‍රතිපත්ති තවදුරටත් දැඩි කිරීමට. එතන එක කරුණක් සඳහන් වෙනවා. ඒ අනුව නිත්‍ය තැන්පතු පහසුකම් අනුපාතිකය සහ නිත්‍ය ණය පහසුකම් අනුපාතිකය පදනම් මේකක 700කින් වැඩි කණු ලැබුවේ නිත්‍ය තැන්පතු පහසුකම් අනුපාතිකය 13.5 දක්වා සහ නිත්‍ය ණය පහසුකම් අනුපාතිකය 14.5 දක්වා ඉහළ දක්වමින් කියලා. මේකෙන් මොකක්ද වෙන්නේ කියලා ජනතාවට පැහැදිලි වෙන ආකාරයෙන් විස්තරයක් සඳහන් කරනවා නම් මම කැමතියි. ඒක අත්‍යවශ්‍යම ඔබ සඳහන් කරේ අපි ගිය පාර කරපු මුදල් ප්‍රතිපත්තිය. මං හිතන්නේ ඒක අපි විසිරා මට ඕන නැවත කියන්න පුළුවන්. ඒක සරලව දැන් මුදල් ප්‍රතිපත්තිය දැඩි කිරීමේ පොලි අනුපාතය වැඩි කිරීමේ අරමුණ තමයි රටේ තියෙන ඉල්ලුම යම් කිසි ආකාරයක පාලනික පොලි අනුපාතය වැඩි කිරීම තුළින් ණය ලබා දීම අඩු වෙනවා බැංකුවලින්. ඒ තුළින් යම් කිසි ආකාරයක ඉල්ලුම අඩුවීමක් වෙලා එතකොට යම් කිසි ආකාරයක ආර්ථික අඩු මට්ටමක පවත්වාගෙන යන්න වෙනවා. එතකොට රටට අවශ්‍ය වෙන ඒතර ඒගොල්ලෝ වැඩිපුර ආනයන කරන්න එක අඩු වෙනවා.
එතකොට අපි තියෙන දැන් විදේශ විනිමය කියන්නේ ඒක යම් කිසි ආකාරයකට සමනය කිරීමට රටේ ආර්ථික ක්‍රියාකාරීත්වය රටේ තියෙන ඉල්ලීම් අඩුවීම අවශ්‍යම කරන්න ඕනේ. ඒක නිසා තමයි රජය විදන් අඩු කරගෙන යන්නේ. පුද්ගල අංශය විදන් අඩු කිරීමේ ක්‍රමය තමයි පොලිය අනුපාතය වැඩි කිරීම තුළින් ණය ගන්න පුළුවන් හැකියාව අඩු කරලා ඒ කරන යම් කිසි කරන ව්‍යාපාරයක් හෝ යම් කිසි එක තියෙන ක්‍රියාකාරීත්වය අඩු කිරීම යම්. ඒක මේ වගේ ක්‍රයිසස් එකදී අත්‍යවශ්‍යම වෙන්න ඕන දෙයක් හේතුව තමයි බලවෘත් වෙන්නේ. දැන් ආර්ථිකය ඒ වගේ වෙලාවකදී ආර්ථිකය වර්ධන වේගය අඩු වෙන්න ඕන අනිවාර්යයෙන්. අඩු වෙකින් යන්න ඕන. අඩු වෙකින් යන්න මහ බැංකුවට කරන්න පුළුවන් දේ තමයි පොලිය අනුපාතය වැඩි කරන එක. ඒකෙන් තමයි බලවෘත් වෙන ආර්ථික වර්ධන වේගය අඩු වෙලා, ඉල්ලුම අඩු වෙලා, ඊට පස්සේ අපනයන ආනසන ඉල්ලුම අඩු වෙලා, එතකින් මේ විදේශ විනිමය අර්බුදය සහ රටේ පවතින අනිකුත් ප්‍රශ්න වලට විසඳුමක් එයි කියලා කෙටි කාලෙින්. සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. ඔබට සුවදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.